අපි හැමෝම වගේ කැමති එක එක විදිහට කෑම හදලා බලන්න. ඉතින් මේකත් අන්නේ වගේ රෙසිපි එකක්. ඉතින් දැන් බලමු කොහොමද හදන්නේ කියලා. මුලින්ම ඔයාලා බටර් මේ සැන්ති තුන අතරත් මේ විදිහට මෙල්ට් කරගෙන ඒකට එකතු කරන්න ඕන හීනියට කපාගත්ත සුදු ලුණු බික් දෙක තුනක්. ඉන් පස්සේ මේ වගේ ඩ්‍රයි හර්බ්ස් එකතු කරන්න පුළුවන්. ඒ හර්බ්ස් නැත්තම් ඒකත් ප්‍රශ්නයක් නැහැ. ඊළඟට මේ යන්නේ සෝස් එකක් හදාගන්න. මෙතන මම බටර් මේස හැන්දි දෙකක් එකතු කරලා ඒකට මම එකතු කරා මේස හැන්දික පාන් පිටි. ඒ ටික හොඳට කලවම් කරගන්න දිය කරගන්න මීඩියම් හීට් එකේ තියාගෙන. ඉන් පස්සේ මම ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර 300ක් එකතු කරා. ඔයාලට ෆ්‍රෙෂ් මිල්ක් නැත්තම් ගෙදර කිරි පිටි උකුවට හදාගෙන එකතු කරන්න. ඒකට තේ හැන්දික ලුණු ගම්මිරිස් එකතු කරලා හොඳට කලවම් කරලා මම ඒකට චීස් ටිකක් එකතු කරගත්තා. මෙන්න මේ විදිහට උකුවට අපි ඒ අපේ සෝස් එක හදාගන්න ඕනේ. ඊළඟට මේ තියෙන්නේ අපේ පාන් ටික. මම වාටි කපාගෙන මේ තියෙන ඔයාලට පෙන්නන්නේ. ඒ වගේ මෙතන තියෙනවා චිකන් ටික ෆ්‍රයි කරගෙන ලුණු තක්කලි. ඉතින් මුලින්ම අපි අර හදාගත්ත වයිට් සෝස් එකෙන් මේ විදිහට තියලා අපේ ඒ පාන් පෙති ටික මෙන්න මේ විදිහට අපි හදාගන්න ඕනේ. ඊළඟට ඔයාලා කැමති සෝස් ටිකක් මේ විදිහට පාන් උඩින් දාගෙන ඒ වගේම අපේ බටර් ටික අර මෙල්ට් කරගත්ත බටර් ටික මේ විදිහට ඇප්ලයි කරලා ඉන් පස්සේ චිකන් ටික ඒ වගේම අපේ අර සෝස් හදාගත්ත ටික මේ විදිහට එකතු කරගන්න. ඊළඟට ඊළඟ අපේ පාන් ලේ එක මේ විදිහට එකතු කරලා ටිකක් තද කරන්න. ඉන් පස්සේ අපේ අර විදිහටම චීස් ඔයාලට එකතු කරන්න පුළුවන්. ඒ වගේම ලුණු තක්කලි ඒ වගේම ආයේ ඔයාලට එකතු කරන්න පුළුවන් මේ විදිහට චිකන්. මෙතන මේ සෝස් ටික චුට්ටක් ආයේ උකු වැඩි නම් උණු වතුර ටිකක් මේ සැන්දක් දාලා කලවම් කරලා මේ විදිහට එකතු කරගන්න. ඉතින් මෙතනදී ඔයාලට තව ලුණු ටිකක් දාන්න පුළුවන්. ගම්මිරිස් ටිකක්, කැරමිරිස් ටිකක්, චීස් ටිකක් දාලා මෙන්න මේ විදිහට හදාගන්න. ඉන් පස්සේ විනාඩි 20ක් සෙල්සියස් 200 අපේ මේක අවන් එකේ දාන්න ඕනේ. ඉතින් මේ ඒ විනාඩි 20කට පස්සේ තමයි මම මෙයාලට පෙන්නන්නේ. මේක හරිම රසයි ඔයාලට පේනවා. හරිම ක්‍රිස්පි. ඒ වගේම චීස් එක අපි එකතු කරගත්තින්ද සෝස් එක එක හරිම රසයි. ඉතින් ඔයාලා මේක හදලා බලන්න. හරිම ලේසි, හරිම රසයි. ඉතින් කට්ටියත් එක්ක හදලා බලන්න.